මාතරින් තමයි අපි ගමන ආරම්භ කරේ. එතකොට මාතරින් පාන්දුරට යන හයිවේ බස් එකෙන් තමයි අපි යන්න පටන් ගත්තේ. එතකොට පාන්දුරේ තියෙන බණ්ඩාරගම කියන ගමකින් තමයි අපි බැස්සේ. බැහැලා ඉන්නපුරේ යන බස් එකකට නැගලා මහින්ගිරියෙන් තමයි අපි ඊට පස්සේ බැස්සේ. මහින්ගිරියෙන් බැහැලා කීනගහ විල කියන බස් එකක් තියෙනවා. ඒ බස් එකේ නැගලා අපි පොඩ්ඩක් පැය භාගයක් විතර එන්න වුණා. එහෙම තමයි ධර්මය ඔබ ආරාමයට වලට එන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි යද්දි නම් කිසිම මේ අයිඩියා එකක් තිබ්බේ නෑ මෙහෙම උත්සවයක් තියෙයි කියලා. හැබැයි ඔයාලා දකින්න YouTube එකේ අභිධික්මන කියලා තියෙනවා මේ වීඩියෝ එකක් දාලා. ඒ කියන්නේ කුලදරුවන් පැවිදි කිරීමේ මහා මංගල්‍යයක් තිබිලා, ඒ වගේම ධර්ම දේශනයක් තිබුණේ දවසේ. මේ දේවල් තියෙනවා කියලා අපි ඇත්තටම දන්නේ නෑ. එදාටම හේතු ලැබුණා. ඇත්තම සතුටුයි මේ ගොඩක් පින් කරන්නේ නැති අපේ හිත් වලින් ඒව දැකලා. හැබැයි අපි මේ ඒ උත්තමයන් වහන්සේලා පැවිදි කරනවා නම් අපිට බලන්න ඕනේ නැහැ. හැබැයි ධර්මදේශනාව මුලින් පටන් ගන්නකොටම එන්න හේතු ලැබුණා. මේ විදිහට තමයි ගොඩක්ම සතුටු හිතුනේ දවස. එදා තමයි හරියටම එහෙම දැක්කේ. කැමතිනේ ඇස් දෙකින් දැකලා බලන්න ධර්මදේශනා කියලා. මෙච්චර කාලේ ධර්මදේශනා කියන්නේ ඔය ඔඩියෝ විතරයි. ඒක නිසා එදත් ගොඩක් සතුටු දවසක්. මේ තමයි ජේතවනාරාම සෙනසුරු. මේ තමයි පිවිසුම් දෙරට. මෙතනින් ඔයාලා ආවට පස්සේ යන්න පුළුවන්. අපි ගියා ධර්මබයි ආරාමයට මේ මාගේ තුළ එන්න. මේ ධර්මය අහන්න, ධර්මය දකින්න ඉක්මනට අපි නිවෙලා මේ ගමනේ මේක නතර කරලා මේකින් යමු. ධර්ම දේශනාව පසු හවස් යාමයේදී උත්තම දේශ තමයි මේ සිටින්නේ. මේ ධර්ම සාකච්ඡා කරනවා, මේ අස්පරස් කරනවා, මේ දේවල් කරමු. ඒ වගේම මේ විදිහට තමයි එදා මේ විදිහට මහා ශාන්තියකින් පාවෙනවා වගේ හැඟීමකින් ඇත්තරම සතුටින් ඒ කාලය ගෙවුණා. මහා ශාන්තිය නිවෙනවා කියන හැඟීම දැනෙන කාලය ඔයාලත් එන්න ඉක්මනින් මේකෙන් ගෑවිලා යන්න. තෙරුවන් සරණයි.